විනීලාගේ සෑම් වීඩියෝ එකේ තිබ්බ ආතල්ම සීන් එක තමයි මචං මේක. බලමු. දසිනු මුන් මේසන් බාස් කෙනෙක්ද බං මේ සවුලක කෑම ගෙනාවේ? ඒකනේ. කන්ඩ මේසන් හැදි දෙයිද දන්නේ නෑ. ඈ? අඩෝ බලන් ඒ දෙබස් ආ ආයි කුණාහරුප මුකුත් නෑනේ මචං. ඒ වුණාට පට්ට ආතල් වදන් දෙන්නේ ආ. පට්ට ආතල් වදන්. මල් කෑල්ල වගේ නේ. ආතල් නේ. ආතල් නේ. ආතල් නේ. මේ ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක්. රෙකෝඩ් කරා. යපන් මල්ලි. වීඩියෝ කරමු. අයියෝ අයියෝ. කවුද මේ ජෝකි දාන්නේ? කවුද මේ කෑම කෑදුවේ? කවුද මේ කෑම කෑදුවේ? ඔව් එන්න මේ කෑම කැදපු චෙෆ් මෙතනට. ප්ලීස් කම්. කවුද මේ කෑම කැදපු චෙෆ්? කවුද මේ කෑම කෑදුවේ? නෑ නෑ මේ සෑම් මහත්තයා හැමදාම කරන ප්‍රැන්ක් එකනේ. යාළු ටිකක් එක්කන් ආවොත් ඕක කරනවා. කෑම එක හොඳයි කියන්නේ ඔය එන්න කියන්නේ. පහුගිය ටිකේ ඔය සීන් එක අම්බානකට තිබ්බනේ බං. කෑම එක රසයි කියන්නේ ඔය විදිහට දෙඟා නටලා මාර සීන් තිබ්බනේ. ඒකටත් දීලා දිනවා ආයි විනීලා රිදෙන්නම. මේ කෑම එක එන්න. මේ කෑම කැදපු චෙෆ් මෙතනට එන්න. කවුද මේ ආ මේන්න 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 මේන්න. ඈ තමුසේද මේ කෑම කැදුවේ? මමනේ සෑම් සර්. ආ උඹද කෑම කැදුවේ. මොනවද ඔය මේ හදලා තියෙන්නේ? වෙල් කක්මුට්ටෝ. බත පණුවෝ. එහෙම දේවල් මේ මෙව්ව කන්න පුළුවන් මිනිස්සුන්ට. ආතල්ම සීන් එක මචං ඒකයි සෑම් වීඩියෝ එකේ තිබ්බ ආතල්ම සීන් එක ඒක තමයි. ඔයගොල්ලෝ තාම බැලුවේ නැත්තම් ගිහින් බලන්න විනීලාගේ YouTube channel එකේ ඇති. ගිහින් බලන්න දැම්මම ඒක තමයි ආතල්ම සීන් එක.